ආයුබෝවන් සවි කිචන් YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම රසම රස රෙසිපි එකක් අරගෙන ආවා. ඉතින් මෙන්න මේ වගේ පොඩි මාරි බිස්කට් එකක් තමයි අපිට අවශ්‍ය කරන්නේ මේ රසම රස ගුලාබි ජමුන් එක හදාගන්න. ඉතින් ගුලාබි ජමුන් ගොඩාක් රසයි. ඉතින් මාරි බිස්කට් වලින් අපි බලමු කොහොමද රසට ගුලාබි ජමුන් හදන්නේ කියලා. අපි මේ මාරි බිස්කට් එක පොඩි වලට කෑලි වලට කඩාගෙන ග්‍රයින්ඩර් කරගමු. ඔන්න විශේෂයෙන්ම මතක් කරන්න ඕනි මාව සබ්ස්ක්‍රයිබ් කරපු ඔයාලට ගොඩක් ස්තුතියි ගොඩක් ආදරෙයි. අලුතෙන් මගේ channel එකත් එක්ක එකතු වෙන කෙනෙක් නම් ඔයා මේ වීඩියෝ එකට පහලින් එන රතු පාට subscribe button එක press කරලා ඒකම එන bell icon එකත් click කරන්න. එතකොට මම දාන අලුත්ම වීඩියෝ ඔයාලට දාපු ගමන්ම බලන්න පුළුවන්. අපි බිස්කට් එක මෙන්න මේ විදිහට කඩාගෙන ග්‍රයින්ඩර් කරගමු. ඔන්න දැන් අපි ග්‍රයින්ඩර් කරගත්තු බිස්කට් කුඩු ටික භාජනයකට දාගමු. දැන් අපි මේක ඩෝ එකක් විදිහට අනා ගන්න ඕනේ. ඔන්න ඔයාලට මෙතෙන්දි පාවිච්චි කරන්න පුළුවන් fresh milk, පොල් කිරි, පිටි කිරි මේ තුනෙන් ඕනිම කිරි වර්ගයක් අරගන්න. ඔන්න අද මම ගත්තේ පිටි කිරි මේස හැඳි 1/2ක්, වතුර මේස හැඳි 2/2ක දිය කරගත්තා. මේ කිරි ටික හොඳටම නිවිලා තියෙන්නේ. අපි දැන් මේක ඩෝ එකක් විදිහට අනාගමු. අපිට අවශ්‍ය කරන්නේ අතේ ඇලෙන්නේ නැති ඩෝ එකක්. ඔන්න දැන් ඔයාලා අතේ තෙල් ටිකක් තවර ගන්න. තෙල් ටිකක් තවරගෙන මේක අපි පොඩි බෝල වලට කඩාගමු. ඉතින් ගොඩාක්ම ලොකු බෝල නෙමෙයි සාමාන්‍ය ප්‍රමාණයේ බෝල වලට කඩා ගන්න. මේක අපි තෙලේ බදිනකොට මේ බෝලේ ටිකක් ලොකු වෙනවා. ඒ නිසා සාමාන්‍ය ප්‍රමාණයේ බෝල වලට කඩා ගන්න. ඔන්න මේ තියෙන්නේ මම එකම සයිස් එකට ලස්සනට හදාගත්තු ගුලාබ් ජමුන් බෝල ටික. දැන් අපි තෙල් ටිකක් ලිපේ තියාගෙන තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ තෙලට මේ ටික දාලා බැදගමු. ඔන්න ඔයාලා ලස්සන පාටකට එනකන් මේ බෝල ටික බැද ගන්න. මෙන්න මේ විදිහට හැන්දෙන් එහා මෙහා දාගෙන හොඳට බැද ගන්න. ඉතින් ඔයාලට මේක බැදිලා ඇද්ද බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට උඩ පිපිරෙනවා. ඒ වගේම ලස්සන බ්‍රවුන් කලර් එකකට එනවා. එතකොට ඔයාලා ලිපෙන් මේ ටික ඉවත් කරගන්න. ඉතින් මතක තියාගන්න ඕනේ මේ බෝල බදිනකොට ඔයාලා මද ගින්දරේ බැද ගන්න ඕනේ. ගොඩාක් ගින්දර වැඩි වුණොත් මේ බෝල කළු වෙන්න පුළුවන්. ඔන්න මම සේරම බෝල ටික බැදගෙන ඉවරයි. දැන් අපි සීනි පැණි එක හදාගමු. මම මෙතෙන්දී සීනි ග්‍රෑම් 150ක් අරගත්තා. 150ට වැහෙන ප්‍රමාණයට විතරක් මෙන්න මේ විදිහට වතුර ටිකක් දාගන්න. දැන් අපි මේ ටික දිය කරගමු. ඉතින් ඔයාලා මේ පැණි එක ගොඩාක්ම නූල් ඇදෙන පදමට එනකන් උණු කරගන්නේ නැහැ. මෙන්න මේ විදිහට සීනි කැට ටික දිය වෙලා අන්තිම බිඳුව යන්තමින් නූලක් විදිහට ඇදෙන පදමට තමයි අපි මේ පැණි එක හදා ගන්න ඕනේ. මේ බලන්න හැන්දට අරගෙන බලනකොට යන්තමින් නූලක් ඇදෙන පදමට තමයි හදා ගන්න ඕනේ. දැන් අපි පැණි ටික උණු කරගෙන ඉවරයි. ඔන්න දැන් අපි පැණි වල රස්නේ තියෙද්දිම පැණි එකටම ගුලාබ් ජමුන් බෝල ටික එකතු කරගමු. ඉතින් මේ විදිහට එකතු කළා ඔයාලා හොඳට කලවම් කරගන්න. ඔන්න දැන් ඔයාලා ඉඩකඩ තියෙන ගැඹුරු භාජනයක් අරගන්න. ගැඹුරු භාජනයක් අරගෙන මේ ගුලාබ් ජමුන් බෝල ටික එකට දාගන්න. දාගෙන ඊට උඩින් පැණි ටික දාගන්න. ඉතින් මේ ගුලාබ් ජමුන් බෝල පැණි වල හොඳට පෙඟුනට පස්සේ තමයි ගොඩාක් රස. ඔන්න මම ගුලාබ් ජමුන් බෝල වල රස බැලුවේ හරියටම පැයක් විතර ගියාට පස්සේ. ඉතින් මෙන්න මේ විදිහට ගුලාබ් ජමුන් බෝලේ අතට අරගෙන බලනකොට පැණි ටික උරලා මෙන්න මේ විදිහට ඔබනකොට කැඩෙන්න ඕනේ. එතකොට තමයි ගුලාබ් ජමුන් බෝලෙට හොඳට පැණි උරලා තියෙන්නේ. දැන් අපි බලමු රස කොහොමද කියලා. ඇත්තටම ගොඩාක් රසයි. ඉතින් අනිවාර්යෙන් ඔයාලත් හදලා බලන්න. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දෙන්න, කමෙන්ට් එකක් දෙන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. මගේ වීඩියෝ එක නැරඹුවට ඔයාලට ගොඩක් ස්තුතියි.